ඔයා දන්නවද? අපේ අම්මට මුළු දවසක්ම නගර සභාවේ කක්කුස්සිය දොඩ හම්බෙන්නේ තුට්ටු දෙකයිලු. අම්මා හැමදාම වැඩ ඇරලා ඇවිල්ලා අම්මගේ ඇඟේ තෙල් ටික ගාන්නේ මම. තෙල් ගාපුවම අම්මා මට කීයක් හරි දෙනවා. ඒ සල්ලි අරන් තමයි ඩෝ මං මුල්ම ගුටි ටික ඉරුවේ. අපි උඹලා ගැනත් බලනවා සහෝදරයා. උඹලට මේ වගේ කූඩු වෙන්න අපි ඉඩ තියන්නේ නෑ. අම්මා කැප කෙරුවා මුළු සංසාරෙම මව් කුස බහුවෙති හමුවුනේ පාසල දරුවෝ කවුරුත් විනෝදෙටයි ආසම නිවාඩු කාලේ සෙල්ලම් කරා මාසෙම. අම්මා තාත්තා ගොඩක් මැව්වලු හීන වැඩකට නැති උන් අපිට ප්‍රවීණ අමුතු චරිත හා ප්‍රියතම ගීත හීන හැබෑ වෙන්නේ කොහොමද මෙහෙම හීන අපි මැව්වා බීලා දුම ගැව්වා අම්මා තාත්තගේ කඳුළු බිම ගැව්වා. හොඳ අහපු මිනිස්සු සහක බලනකොට මොකද්ද මේ හදවතින් මම ඇහුවා.